ඔක්තෝබර් මාසේ පළවෙනි සනුදා ලෝක ජනාවාස දිනයේ හැටියට එක්සත් ජාතීන්ගේ සංවිධානය මීට වසර 30කට ඉස්සෙල්ලා ප්‍රකාශ කළා ඒ දිනයේ යෙදෙනවා ලෝක ජනාවාස දිනයේ ආරම්භක අවස්ථාවේ සිටම ශ්‍රී ලංකාව හැමදාම නිවාසකරණයේ නියුතු ජනතාවට වඩාත් ඵලදායි දෙයක් ලබා දුන්න වැඩසටහනක් දැන් මේ වර්ෂයේදී සජිත් ප්‍රේමදාස අමාත්‍යතුමන් බලාපොරොත්තු වෙනවා මේක මීටත් වඩා ඵලදායි වැඩපිළිවෙළක් බවට පත් කරන ඒ අනුව යමින් එතුමා කැබිනට් මණ්ඩලයේ සහ රජයෙන් අවසරයක් ලබාගෙන තියෙනවා එළබෙන 23 වෙනි සඳු දින සිට ඔක්තෝබර් 7 වෙනිදා දක්වා වූ දෙසතියක කාලය තුල අංග සම්පූර්ණ ලෙසින් නිර්මාණ වූ ආදර්ශ ගම්මාන 100ක් නිවාසලාභීන්ගේ අයිතියට පත් කිරීම